standby mantri kam nathi vena harin saha manusha ma mantri dure avasi vimat ekka oun darapu amati dure ee sivulu deval avasi vena lokuwata kadena chandaneete ඉන්ධන පිරවුම් හල් 150ක් පමණ එක් එක් පුද්ගලයන් වෙත ලබා දීමට පැවති ක්‍රමවේදයක්. නමුත් මෙකල යම් රජයේ නිලධාරීන්ගේ සහ ජනාධිපති කාර්යාලයේ උපදෙස් මත එය කඩිනම් කරන ලද ආකාරයක් තමයි අපි දකින්නේ. දුරදිග යන පාස්පෝර්ට් ගැටලුව. ආයත ලෙඩවුණු සීටි යන්ත්‍ර. සිරියාවේදී ලැබුණු හිරිහැර. Stand by.